හෙලෝ ඉතින් අද වීඩියෝ එකේ ඉන්නේ run command box එක පාවිච්චි කරලා කරගන්න පුළුවන් එක වැඩ. run command box එක ගන්න Windows key එකයි R එකයි press කරලා සමහරක් අය දන්නේ නැති නැත්නම් සමහරක් අය දන්නේ නැති වෙදී කවුලක් නැහැ. දන්න අයට නොදන්න අයට දෙගොල්ලටම තමයි මේක තියෙන්නේ. මේ දන්න අයත් ඔක්කොම දන්නේ නැහැ නේ command. එතකොට අද වීඩියෝ එක ටිකක් බලන්න ඔයා දන්නේ නැති කමාන්ඩ් තියෙන්නත් පුළුවන්. නොදන්න අය අනිවාර්යෙන් බලන්න. කමාන්ඩ් සාමාන්‍ය ගොඩක් තියෙනවා මේ වීඩියෝ එකේ. එහෙනම් අපි පළවෙනි කමාන්ඩ් එකට යමු. පළවෙනි කමාන්ඩ් එක තමයි OSK. OSK කියලා කියන්නේ on screen keyboard. එතකොට ඔයාලට මේ virtual keyboard එක open වෙනවා. එතකොට ඊළඟ කමාන්ඩ් එක තමයි WINVER. මේකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ Windows එකේ version එක හොයාගන්න. ඉතින් මේ මෙතන ගියාට පස්සේ Windows එකේ නම operating system නම ඒකේ version එක ඒ build එක කීයද කියලා ඔක්කොම බලගන්න පුළුවන්. ඊළඟ එක තමයි appwiz.cpl. මේ කියන්නේ app wizard. ඒකයි appwiz.cpl කියන්නේ. මෙතනින් ඔයාලට දන්නවනේ ඉතින් ප්‍රෝග්‍රෑම් අන්ඉන්ස්ටෝල් කරන්න තියෙන දැන තමයි මේක. ඔයාලට කැමති software set කරලා මෙතනින් අන්ඉන්ස්ටෝල් දෙන්න පුළුවන්. අන්ඉන්ස්ටෝල් කරන්න software අන්ඉන්ස්ටෝල් කරන තැන තමයි මේක දන්න දේ දැනගන්න. ඊළඟ තමයි task manager එක නේද? task manage MGR. මේකේ ඊට පස්සේ task manager එකට යන්න පුළුවන්. temporary දැන් ඔයා සාමාන්‍ය වැඩ කරද්දී PC එකේ temporary file හැදෙනවනේ. ඒ temporary file හැදෙනවා නම් ඒවා delete කරන්න ඕනේ. එතකොට TEMP කියලා press කරලා type කරලා press කරන්න. එතකොට ඔයාලට මේ ඉන්නේ temporary file. මේවා control A කියලා ගහලා all select කරලා ඔයාලට මෙතනින් delete දෙන්න පුළුවන්. දැන් මේ මෙහෙම එනවා කියන්නේ අනිවාර්යෙන් මේ ෆයිල් එක දැන් use වෙවි තමයි තියෙන්නේ. ඒක මෙහෙම වැටෙන්නේ. ඉතින් ඔයාලට ඕන නම් මේක do this for all current items කියන එක select කරලා මෙතනින් skip දෙන්න පුළුවන්. මොකද මේවා delete කරන්න බෑ. මොකද මේවා ෆයිල් එක use වෙවි තියෙන්නේ. එතකොට ඒ command එකෙන් temporary file delete කරන්න යන්න පුළුවන්. ඊළඟ තමයි notepad. මේ ගහලා notepad එක open කරන්න. ඊළඟ මේක නම් ගොඩක් අය දන්න දෙයක්. blackslash එක ගහලා ඔයාලට පුළුවන් ඔයාගේ OS එක install කරලා තියෙන disk එකට යන්න. C දැන් මගේ තියෙන C. එතකොට මම යන්නේ මම blackslash එක ගියොත් මම යවෙන්නේ local disk C එකට. ගොඩක් අය එහෙම තමයි C තමයි තියෙන්නේ. වෙන එකක් වෙන්න බෑ. තියෙනවා නම් rename කරලා වෙන්න ඕනේ. ඊළඟ command එක තමයි dxdiag. මේකෙන් ඔයාගේ PC specification බලා ගන්න පුළුවන්. මෙතන ඔයාගේ computer name එක, RAM එක, manufacturer කවුද, BIOS version එක ඕන එකක් බලා ගන්න පුළුවන්. directories බලා ගන්න පුළුවන්. මේකට ගියාට පස්සේ අපිට අපේ graphic card එක විස්තර බලා ගන්න පුළුවන්, sound card එක විස්තර බලා ගන්න පුළුවන්, ඕන එකක් බලා ගන්න පුළුවන්. එතකොට ඊළඟ එක තමයි hdwiz.cpl. මේක ගියාට පස්සේ device manager එක පුළුවන්. device manager එකේ තමයි අපේ තියෙන graphic card එකේ monitor එකේ හරි ඒ කියන්නේ මොකක් හරි අවුලක් තියෙනවා නම් එතන එහෙම පෙන්නනවා. නැත්නම් අවුලක් නැත්නම් අපිට අප්ඩේට් කරන්න වගේ දේවල් වලට උනත් මෙතන ගිහිල්ලා අපිට ඒ වැඩ කරගන්න පුළුවන්. දැන් මට හිතන්න මට graphic card අප්ඩේට් කරගන්න ඕනි කියලා. මම display adapters වලට ගිහිල්ලා මගේ AMD graphic card එක මම අප්ඩේට් කරන මේක set කරලා right click කරලා මෙතනින් update drive දෙනවා. ඊට පස්සේ මට මේක අප්ඩේට් කරගන්න පුළුවන්. ඒ වගේ වැඩ වලට තමයි device manager. සමහරක් අය දන්නවත් ඇති.
අවුලක් නෑ. දන්න දේ දැනගන්න. එහෙනම් මේ විඩියගේ කමන්ට් ගැන තියෙන මෙච්චරයි. කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න බලන්න මං අද කියපු කමාන්ඩ් වලින් කීයද නම් හිටියද කියලා. මොනවත්ම දැනන් හිටියේ නැත්නම් ඒ මැසේජ් එකක් දාන්න. අද තමයි දැනගත්තේ කියලා. එහෙනම් අලුත් වීඩියෝ හම්බෙමු. ගුඩ් බයි.